මල් පැල වටේ මල් වැල ඉතිලා. බුලත් වැලයි ඇට්ටේරියා ගහයි වැහිලා. අද දවසත් ගෙවුණා. හැමදාම හැමෝම මොනවා හරි වැඩක යෙදෙනවා. එකක් ඉවර වෙනකොට තව වැඩක් පේනවා. කරන්නත් වැඩ ගොඩ ගැහිලා තියෙනවා. වැඩවල ඉවරයක් නෑනේ. සමහර දේවල් වේදනාකාරී, සමහර දේවල් හරි සැහැල්ලුයි. සමහර වැඩ විනෝදයි. පරිසරය එක්ක ජීවත් වෙන අපිව පරිසරය හැඩ කරනවා. ඒ හින්දා ඒ තරම් පීඩාවක් අපිට නම් දැනෙන්නේ නෑ. මිදුලේ වත්තේ තියෙන පල දරන බෝග, මල් පල දරන බෝග වට නිතර පිරිසිදුව තියන්න. නිවසේ වැඩිහිටියන්ට ඒක සුබදායක වෙනවා නිරෝගීව ජීවත් වෙන්න. මොකද ගස් කොළන් අපගේ ශරීරත් එක්ක තදින් බැඳුණු දේවල්. ඒක නෑ කියලා කියන්න බෑ. මොකද උදේ දවල් රාත්‍රී ආහාරය සිද්ධ වෙන්නෙත් මේ ගස් කොළන් එක්ක බැඳුණු දේවල් එක්ක.